ඔන්න මේ නම් මල් වලට අදාළ දෙයක් නෙවෙයි. මම මේ ඔන්ලයින් ඕඩර් කරලා ගෙන්න ගත්තු මල්ටි කුකින් පොට් එකක් තමයි මම මේ ඕපන් කරන්න හදන්නේ. මම මේක ගෙන්න ගත්තේ මීට වැඩිය හැබැයි චුට්ටක් ලොකු එකක් වෙන්න ඇති කියලා තමයි හිතුවේ දකිනකොට නම්. හැබැයි ඒක මං හිතපු තරම් ලොකු එකක් නෙවෙයි. බලමු කොහොම එකක්ද මේකේ තියෙන්නේ කියලා. මේක රුපියල් 2400කට තමයි මම ඕඩර් කරේ. 2400ක් කියලා තමයි ඒගොල්ලෝ ප්‍රයිස් දාලා තිබුණේ. ඉතින් ඩෙලිවරි චාර්ජස් උත් එක්ක 2800ක් ගියා මට මේකට. මේකේ බත් එළවලු හැමදේම හදාගන්න පුළුවන් කියලා තමයි මං ඒ වීඩියෝ එකේ දැක්කේ. කරන්ට් එකට ගහලා තමයි මේක පාවිච්චි කරන්න තියෙන්නේ. මේ තියෙන්නේ ඒක ටිකක් පුංචි, හැබැයි ඒක හොඳයි වගේ. ඒක මේ නන් ස්ටික් එකක්. ඊට පස්සේ මේ වගේ ස්ටීමර් එකකුත් තියෙනවා. ලිඩ් එක තියෙනවා මෙහෙම. මෙන්න මේක තමයි ඒ කුකින් පොට් එක.